යාළුවනේ මගේ ලැප් එකට වෙච්ච වැඩේ. මාස 3ක් විතර පාවිච්චි කරන්න නැති දිව කොහොමද ගිහිල්ලා. සම්පූර්ණ ලැප් එක ගැලවුවා. මා ගලවන්න ටූල්ස් නැහැ. හිමීට ඉතින් පුළුවන් සේරම කරලා සුද්ධ කරා. චුට්ටක් අවුල දැම්මා මොකද මේ මා ගාව ඩෝරයක් එහෙම නැහැ. මං ඉතින් පුළුවන් විදිහට ගලවලා කොහොමද දීලා තියෙන ෂොට් එක. හරිම භයානක જાතියක් තමයි මේ කූඹි කියන්නේ. බැරි වෙලාවත් ඇතුලේ ඉන්නවනම් අනිවාර්යෙන් සුද්ධ කරගන්න. මේගොල්ලෝ ඇතුලේ ගිහිල්ලා මේ බිත්තර පොඩි වුණාට පස්සේ අනිවාර්යෙන් මද බෝඩ් එක ඩැමේජ් වෙනවාමයි. ඒක අනිවාර්යෙන් කූඹි හිටියොත් ඔයා මේ ලැප් එක දාන්න එපා. අනිවාර්යෙන් රිපෙයාර් කරගන්න රිපෙයාර් ෂොප් එකකට ගන්න ගිහින් ඉන්න බලන්න මෙන්න මේ විදිහට. මේගොල්ලෝ දාපු ගමන් මේ රත් වෙනකොට මේගොල්ලෝ බිත්තර අතහැරලා යනවා. සමහර වෙලාවට. එතකොට මේ බිත්තර වල තියෙන වතුර ගතිය මේ මද බෝඩ් එකට ගිහින් මේ මද බෝඩ් එක ඩැමේජ් වෙන්න ඉඩ තියෙනවා. අනිවාර්යෙන් ඔයා ඒක ගැන සැලකිලිමත් වෙන්න. මොන කරන්න යාළුවනේ. මද බෝඩ් එක කරමු අපි. මද බෝඩ් එක දැන් කොහොමද ගිහලා ඔක්කොම මද බෝඩ් එක පරිස්සම කරන්න යාළුවනේ. මෙන්න මේ පරිවර්තනය ඔයාලා කරන්න යන්න එපා මේක. හයි කරගන්න. මේක බැටරි මෙතෙන්ට ස්පීකර් දෙක මේ දෙක ළම කුඹි යන්නේ. මෙන්න මෙතන මේ මෙතන යන්නේ. නැක දැන්නවත් තියෙන කුඹි දෙක අතර එන්නේ. අමුල අපි අයින් කරගන්න. අපි ස්පීකර් එක චෙක් කරගන්න.